Hello guys, good morning. අද හතරවෙනි මාසේ, ඒ කියන්නේ අප්‍රේල් මාසේ අද හතරවෙනිදා. අද අපි වැඩ කරලා ඉවර වෙලා ආවට පස්සේ පොඩ්ඩක් හිතුණා පොඩ්ඩක් එළියට එන්න ඕන කියලා. එහෙම මහන්සිය පැත්තකින් තියලා ආව එළියට. අපි දැන් ඉන්නේ කොනෙච් වල. දැන් වෙලාව හරියටම කිව්වොත් 5:46යි. මෙහෙට ඉර පායනවා ටිකක් කලින්. ඒක හින්දා අපි කලින් ආවා. එහෙනම් අපි පරක්කු වැඩි. ඔයගොල්ලන්ට පේනවා අර පැත්තෙන් ඉර පායගෙන එනවා. මාර ලස්සනයි. අපිට එන්න තිබ්බේ පාන්දර 4ට විතර. ඔයගොල්ලන්ට අර පැත්තෙන් පේනවා. සිටි එක තියෙනවා. මේ පැත්තේ තමයි දොහ සිටි එක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා. අපි දැන් ඉස්සරහට ඇවිදන් යනවා. මං තව වීඩියෝස් ටිකක් දාන්නම්. එහෙනම් guys, see you.